සුබම සුබ උදෑසනක් ක්‍රිස්තුස් වහන්සේ තුළ මාගේ සහෝදර සහෝදරියනේ, මේ වෙලාවේ අලුත්ම දවස තුළ අලංකාර වූ ජීවිතයක් අද දවසේ භුක්ති විඳින පිණිස ඔබට යහපත පමණක් සූදානම් කරපු දවසක් බව මම විශ්වාස කරනවා. ඔබගේ උරුමයේ යහපතයි. ඒ වගේම අපි බයිබල් පදයක් චුට්ටක් බලලා අපි යාඥාවකට යන් යේසුස් වහන්සේගේ නාමයෙන්. ඉතින් යේසුස් වහන්සේගේ ඇදහිල්ල, යේසුස් වහන්සේට ඇදහිල්ලක් තිබුණා. ඒකත් අර විශිෂ්ට වූ ඇදහිල්ලක්. ඒ දේ වචනය කියනවා, මම ක්‍රිස්තුස් වහන්සේ සමග කුරුසයේ ඇන ගසනු ලැබමි. එසේ වී නමුත් මම ජීවත් වෙමි. නමුත් තවත් මා නොව ක්‍රිස්තුස් වහන්සේ මා තුළ ජීවත් වෙනසේක. තවද මා දැන් මාංශයේ ජීවත් වන ජීවිතය මට ප්‍රේම කළා වූ මා උදෙසා තමන්ව පාවා දුන්නා වූ දෙවියන් වහන්සේගේ පුත්‍රයාණන් වහන්සේ කෙරෙහි ඇදහිල්ලෙන් ජීවත් වෙමි. හාලෙලූයා. ඉතින් බලන්න, උන්වහන්සේ වචනය මේ ආකාරය අපිට ප්‍රකාශ කරන අතරතුර අපිට බලන විට දැන් අප ධර්මිෂ්ඨකමින්, සඵලවත්කමින්, නිරෝගීකමින්, ආධිපත්‍ය ජයග්‍රහණය හා සදා විශිෂ්ටත්වය ඇතුව ජීවත් වෙනවා කියලා උන්වහන්සේගේ ඇදහිල්ල කියා තිබෙනවා. ඒ යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ ඇදහිල්ල නිසායි. උන්වහන්සේ කළ දේ ගැන උන්වහන්සේට ඇදහිල්ලක් තිබුණා. උන්වහන්සේ ඔබ ගැන විශ්වාස කර උන්වහන්සේගේ ජීවිතය ගැන ඔබ ගැන බලාපොරොත්තු තැබුවා කියලා උන්වහන්සේ වචනය කියනවා. ඔබ උන්වහන්සේගේ සුභාරංචිය විශ්වාසව කළොත් ඔබ උන්වහන්සේ මෙන් වන බව උන්වහන්සේ දැන සිටියසේක. ඔබ දැන් උන්වහන්සේ වගේ කියලා උන්වහන්සේ වචනය කියනවා. එහෙමනම් උන්වහන්සේගේ සුභාරංචිය. එහෙනම් ඔබ අන් මනුස්සයන්ට සෑම විටම සුභාරංචිය කියන්නේ යහපත් පණිවිඩ, යහපත් දේ පමණක්. ඒ කියන්නේ ඔබගේ උරුමය යහපත කියලා අපි විශ්වාස කරන විට අපිට හම්බ වෙන හැම කෙනාටම ඒ යහපත්කම් අප තුළින් ඔවුන්ට අපි දිය යුතුයි, පෙන්වන්න යුතුයි, ක්‍රියාත්මක වෙන්නට අවශ්‍යයි. ඒක තමයි යේසුස් වහන්සේ ඔබගෙන් අද දවසේ බලාපොරොත්තු වෙන්නේ. ඒ නිසා ඔබට හම්බ වෙන හැම කෙනාටම යහපත කරන්න. යහපතම කරන්න. ඔබගේ ධර්මිෂ්ඨකම, සඵලවත්කම, නිරෝගීකම, ආධිපත්‍ය, ජයග්‍රහණය, විශිෂ්ටත්වයේ ජීවිතයක් ඔබට දීලා තිබෙන්නේ ඔබ අන් අය වෙනුවෙන් යමක් කළ යුතු බව නිසයි. ඒ නිසා ඒක විශ්වාස කරන්න. මම මේ වෙලාවේ මම ආශිර්වාද කරනවා. ඔබ මේ වෙලාවේ වැඩට යන කෙනෙක්, බස් එකේ යන කෙනෙක්, කෝච්චියේ යන කෙනෙක්, ඩ්‍රයිවිං කරන කෙනෙක්, පාසලට යන කෙනෙක් සහ ඔබ ඕනම තැනක එක්ක ඔබ පවුල් එක් පිටි පවුල් කට්ටියත් එක්ක සෙනග යම්කිසි සෙනගත් එක්ක ඔබ එකට ඉන්න කෙනෙක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔබ කොහේ තනි වෙලා ඉන්න කෙනෙක් වෙන්නට පුළුවන්. නමුත් දෙවියන් වහන්සේගේ වචනය ඔබ ඉන්න තැනට ඇවිල්ලා ඔබ අද දවසේ ශක්තිමත් කරලා ආශිර්වාද කරනවා කියලා ඔබ අමතක කරන්නට එපා. මම යාඥා කරන ආදර පියාණෙනි, යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ බලවන්ත නාමයෙන් මේ යාඥාවට මේ උදෑසන ඇහුම්කන් දෙන්නා වූ සෑම හදවතක් ඔබ වහන්සේ ස්පර්ශ කරන්න, ආශිර්වාද කරන්න. යම් කෙනෙක් අද දවසේ කොහේ හරි ඈත රටක, ලෝකේ කොහේ හරි කෙරවලක රස්සාවක් වෙනුවෙන් තනි වෙලා පවුල් අතෑරලා දෙමාපියන් අතෑරලා තනි වෙලා දවසේ සිටිනවද? ඔවුන්ට මේ වචනය සහනයක් වෙන පිණිස, ආශිර්වාදයක් වෙන පිණිස මම යාඥා කරනවා යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ බලවන්ත උතුම් නාමයෙන්. ඉතින් හොඳයි, ඔබට ජේසුස් පිහිටයි. මේ ආකාරයෙන් මට හෙට දවසේ උදෑසන අපි හමු වෙමු. එතකන් ඔබට ආශිර්වාදමත් යහපත් වූ දවසක් වේවා කියලා මම ආශිර්වාද කරනවා..